ඉතින් කොහොමද ඔයාලට? ඔයාලා හැමදෙනෙක්වම මගේ channel එකට සුබ දවසක් කියලා පිළිගන්න ගමන් මම අද හිතුවා ඔයාලත් එක්ක පොඩ්ඩක් අපි එදිනෙදා භාවිතා කරන බෑග් සම්බන්ධව කතා කරන්න. බෑග් කිව්වම අපි කඩේ ගියාම ගොඩක් වෙලාවට අපිට දෙන්නේ මේ shopping bag. එහෙම නැත්නම් කෘත්‍රිම බෑග්. එතකොට මේවයින් කොයිතරම් දුරකට පරිසර හානියක් වෙනවද? ඔයාලා පොඩ්ඩක් නිකමට කල්පනා කරලා බලන්න. සාමාන්‍යයෙන් ඔය ටිකක් සුපිරි වෙළඳ සංකීර්ණයකට ඔබ බඩු ගන්න ගියොතින් ඔබට එක වරකට කොයිතරම් බෑග් ප්‍රමාණයක් මේ අය නිකුත් කරනවද? ඔබ ගන්න හැම වර්ගයකටම එක එක විදිහට කැටගරි කරලා මේ බෑග් වල තමයි මේගොල්ලෝ බඩු දාලා දෙන්නේ. එතකොට ඔය ගේන බෑග් ටික ඔයගොල්ලන් කොච්චර දුරකට ක්‍රමානුකූලව නැත්නම් රීයුස් කරනවද, ක්‍රමානුකූලව ප්‍රතිචක්‍රීකරණයට හෝ යම් දෙයකට බැහැර කරනවද? මේක සාමාන්‍යයෙන් එකතු වෙන්නේ අපේ එදිනෙදා පරිසරයට. විශේෂයෙන් අපේ ගෙවත්තට අපි එකතු කරගන්නවා ගොඩක් අය. නැත්නම් මේක පුච්චනවා. පුච්චන එකත් හොඳ නැහැ. ඉතින් මේවා ඇත්තටම අපි විහිං ඇති කරගන්න ප්‍රශ්න අපිට අපේ පරිසරය විනාශ කරගන්න. ඉතින් ඒ හින්දා මෙන්න මේ බෑග් අපි පාවිච්චි නොකර පුළුවන් තරම් මේක භාවිතා කරන එක අවම කරලා වෙන විකල්පයකට යන්න විදිහක් ගැන තමයි මම අද ඔබට කියලා දෙන්න හදන්නේ. මේක ඇවිල්ලා මේ මම කියලා දෙන්නේ වාණිජ වශයෙන් මෙහෙම දෙයක් කරන්න නෙවෙයි. එදිනෙදා අපේ ගෙදර අපි භාවිතා කරලා ඉවත දමන යම් දේවල් පාවිච්චි කරලා අපිට මේ බෑග් එකක් හදා ගන්න පුළුවන්. මේකෙන් සෑහෙන පරිසරයට යම් මෙහෙවරක් සිද්ධ වෙනවා. ඉතින් මම හිතනවා මම මේ කියලා දුන්නාට පස්සේවත් ඔබ දැන්ටත් ඔබ දන්න දෙයක්ම තමයි මම මේ කියන්නේ. හැබැයි නැවත මතක් කිරීමක් කියලා හිතාගෙන මේක බොහොම සාවධානව නරඹලා ඊට පස්සේ ඔබ තීරණය කරන්න මේ වැඩේ ඔබ දිගටම මේ පරිසරයට අහිතකර shopping bag පාවිච්චි කරනවද? ඔබ බැහැර කරන මේ කෘත්‍රිම shopping bag සාමාන්‍යයෙන් අපි දන්නවා පොඩි වැස්සක් වැස්සහමත් ඔබගේ අවට පරිසරය විශේෂයෙන් මේ නාගරික ප්‍රදේශවල කාණු උතුරනවා, නල පද්ධති උතුරනවා, ගම් වතුර තාවකාලික ගම් වතුර තත්ත්වයන් නැති වෙන්නට ප්‍රධාන ගැටලුවක් වෙලා තියෙන්නේ ඔබ මේ භාවිතා කරන shopping bag සහ lunch sheet. ඉතින් මෙන්න මේ shopping bag භාවිතය අවම කරන්න තමයි මම අද මේ පොඩි දෙයක් ඔබට කියලා දෙන්න උත්සාහ කරන්නේ. මේක අත්හදා බලන්න ඔබට මම හිතන්නේ ලොකු දෙයක් මේකෙන් පරිසරයට සමාජයට කරන්න පුළුවන් වෙයි කියලා. ඔබට මම කියලා දෙන්නේ අද මෙන්න මේ වගේ බෑග් එකක් හදාගන්න විදිය. මේකන භාවිතා කරලා තියෙන්නේ අපි ගෙදරට ගෙනල්ලා බලලා ඉවත දමන පරණ පත්තර. එතකොට තව කාඩ්බෝඩ් කෑලි කීපයක්, දි รา පත් වෙන නූලක් වගේ පොඩි දේවල් ටිකක් තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඔබට මේකෙදි යම් පොඩි කාලයක් කැපකිරීමක් පමණයි ඇත්තටම අවශ්‍ය වෙන්නේ මේ දේ හදාගන්න. මම දැන් පියවරෙන් පියවර ඔබට පෙන්නන්නම් මේ බෑග් එක හදන්නේ කොහොමද කියලා. මේකෙදි යම් විදිහකින් කෙනෙකුට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් ඔය අහක දාන පත්තර කෑල්ලක් බෑග් එකක් හදන්න තරම් හයියද කියලා. ඔව් මම බොහොම සහතිකව ඔබට කියනවා මේ බෑග් එක හැදුවොත් හයියයි. මේක බය නැතුව ඔබට කිලෝ එකකට වඩා වැඩි ප්‍රමාණයක බරක් දරාගෙන යන්න පුළුවන් කියලා මම සහතිකව ඔබට කියනවා. ඒ කියන්නට යම් විද්‍යාත්මක හේතු කාරණාවක් තියෙනවා. ඒක මොකක්ද කියලා මේ බෑග් එක හදන හැටි ඔබට කියලා දීලා ඊට පස්සේ මම ඔබට පැහැදිලි කරන්නම් කොහොමද මේ බෑග් එකට මෙච්චර බරක් දරා ගන්න තරම් මේ පත්තර කොලයක් හයිය වෙන්නේ කියලා. ඒක ඇත්තටම මේ තාක්ෂණික කාරණාවක්. දැන් මම ඔබට පෙන්නනවා පියවරෙන් පියවර මේ බෑග් එක හදන්නේ කොහොමද. බොහොම පොඩි කාලයක් ඇතුළත මේ බෑග් එක අපිට හදලා ඉවර කරන්න පුළුවන්. මේ වීඩියෝ එක නරඹලා අවසානයේදී මම ඔබට පැහැදිලි කරන්නම් මේ පත්තර කොලේ කොහොමද මෙච්චර හයිය වුනේ කියලා. අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙනවා පත්තර පිටුවක්. මේක පත්තර පිටුවකට පත්තර පිටු දෙකක්. සාමාන්‍ය පත්‍රයේ තියෙන පිටු දෙක මැදින් නැවිච්ච පිටු දෙකක් විදිහට මෙන්න මේ වගේ කොටසක් අපිට ඕන වෙනවා. ඊළඟට අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ ගම් සුවල්පයක්, ගම් බෝතලයක්, කතුරක්. ඊළඟට අපිට පංචර් එකක් ඕන වෙනවා. මේක නම් මේ වන් හෝල් පංචර් එකක්. ඒ කියන්නේ තනි සිදුර විදින්න පුළුවන් පංචර් එකක්. නමුත් ඔබගේ ගෙදරදී ඔබට තියෙන්නේ සිදුරු දෙක සහිත පංචර් එකක් නම් ඒකත් මේ කටයුත්තට ඇති. ඊළඟට අපිට සාමාන්‍යයෙන් දිනෙදා භාවිතා කරන මොනවා හරි ගෙදර පිටි පෙට්ටි ඒවා මේවා ගෙනල්ලා ඉවත දමන කාඩ්බෝඩ් කෑල්ලක් ඕන වෙනවා. ඊළඟට මෙන්න මේ වගේ නූල් කෑලි දෙක මේ වගේ කොටන් කෝඩ් නම් වඩාත් හොඳයි. එහෙමත් නැත්නම් ගෝනි නූල් වගේ යම් දි รา පත් වෙන දෙයක් මේකට භාවිතා කරන්න. ඉන් එහාට තව ඕන වෙන්නේ අපිට අඩි රූලක් ගෙදර තියෙන සාමාන්‍ය අඩි රූලක්. ඔන්න ඔය ටික තමයි අපිට ඕන වෙන්නේ. අපි මේ උපකරණ ටික පොඩ්ඩක් පැත්තකින් තියාගෙන අපි බලමු දැන් පියවරෙන් පියවර මේක කරන්නේ කොහොමද කියලා. මේකෙදී අපි මෙන්න මේ වගේ පත්තර පිටු දෙක අරගෙන පත්තර පිටු දෙක
අපිට පුළුවනි මෙන්න මේ ආයිනෙන් පත්තරේ ඉතා පැහැදිලිව අපිට මේකෙදි ගොඩක් මිමි ගන්න මනින්න එහෙම කරන්න අවශ්‍ය නැහැ. මොකද අපි සාමාන්‍ය දිනදා භාවිතා කරලා ඉවත දාන්න පුළුවන් බෑග් එකක් නිසා අපි හදාගන්නේ. අපිට පුළුවනි පත්තරේ තියෙන මෙන්න මේ ධාරයක් දිගේ මේක මෙන්න මෙහෙම එක කොනක් බොහොම කෙලින් ලස්සනට නවා ගන්න පටියක්. මෙහෙම නවාගෙන ඊට පස්සේ අපි කරන්නේ පත්තරේ අනිත් කොන ගෙනල්ලා මේකට මෙන්න මේ විදිහට තියලා පත්තරේ මැදින් මේක මෙහෙම හරියටම තියලා අපි මේක අල්ලගෙන මේ පැත්තට අපි මෙහෙම නවලා මේක දෙකට නවා ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ අපේ ගම් බෝතලේ අරගෙන මෙතනට අපි ගම් ටිකක් ගාලා මේකට අලව ගන්නවා. මේකෙදී අපි ගම් ගන්න අපි මෙන්න මේ නවාගත්තු කොටසේ මෙන්න මේ විදිහට අපි ගම් ටිකක් කාලේප කරලා මේක අපි කරන්නේ අවශ්‍ය නම් මෙන්න මේ මැදත් ගා ගන්න පුළුවන් ඔබට. දැනින් පොට්ටක් ඊට පස්සේ අපි මෙන්න මේ කොටස ගෙනල්ලා මේකේ මෙන්න මේ විදිහට හරියට කෙලින් අලව ගන්න එක තමයි පළවෙනි පියවර. මෙහෙම අලව ගත්තට පස්සේදී ඔබට දැක ගන්න පුළුවනි පත්තරේ මෙන්න මේ එක පටක් එක කොටසක් මෙහෙම ඇලවෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට එනවා. එතකොට අපි ඊළඟට කරන්නේ මෙන්න මේ කොටසේ නැවත මෙන්න මෙහෙම ගම් ගාලා ඒකත් මේකට අලව ගන්න එක. හරි. ඊට පස්සේ අපි මේකේ පතුල දා ගන්න එක සිද්ධ කරන්නේ. දැන් මෙහෙම අලව ගත්තාම මෙන්න මේ සිලින්ඩර් ආකාරව ඔබට දැක ගන්න පුළුවනි මේ වගේ එකක්. ඊට පස්සේ මේකේ අපි දෙපැත්තක් තියෙනවා. මැදින් නැවිච්ච කොටසේදී මෙන්න මේ දාර දෙකකුත් මැදින් මේකේ පත්තරේ පිටත දාර පැත්තෙන් මේ වගේ එජස් හතරකුත් වශයෙන් අපිට මේක දැක ගන්න පුළුවන්. මෙන්න මේ හතර පැත්ත අපි මෙහෙම අරගෙන මේක මම නැවතත් කියන ඔබට මේකේ මිමි ගැනීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබට හිතෙන දුරකට සාමාන්‍යයෙන් නවා ගන්න. මේක ඔබ බෑග් කිහිපයක් මේ විදිහට නිර්මාණය කරද්දී ඔබට වැටහෙවි කොච්චර ප්‍රමාණයකින්ද මේක ගත යුත්තේ කියලා. ඉතින් මම දැන් මට හිතෙන ප්‍රමාණයට මේක අරගෙන ඊළඟට මෙන්න හොඳට බලා ගන්න මෙන්න මේ පතුල සකස් කරන විදිය. මේක දැන් මෙහෙම දෙකට නවලා ඊට පස්සේ මෙතනින් මැදින් දිග ඇරලා ඔබට පේනවා මෙන්න මේ මැද දාරයක් තියෙනවා. මේ දාරයට මෙන්න මේ මෙතන නැවුම් දාරය මෙහෙම හරියටම කෙලින් තියලා මේක මෙන්න මේ විදිහට නවා ගැනීම තමයි ඊළඟ පියවර විදිහට අපි කරන්නේ. මේකෙදි අපි ඇස් මට්ටමින් අපිට මේක කෙලින් එන විදිහට අරගෙන ඉන් අනතුරුව මෙන්න මේ මැද නැවුම් දාරයට වඩා සෙන්ටිමීටරයක් නැත්නම් අඟල් භාගයක් විතර එහා පැත්තට තියෙන නැවත අපි මේකේ මෙන්න මේ කොටස අරගෙන මෙන්න මෙහෙම තියලා නවා ගන්නවා. ඒ විදිහටම අපි මේකේ අනිත් පැත්තත් මෙන්න මෙහෙම අරගෙන මේ එක මත එක යන විදිහට නැත්නම් ඕවර්ලැප් වෙන විදිහට මේක නවා ගන්න එක තමයි සිද්ධ කරන්නේ. ඉන් අනතුරුව අපි මේක දිග ඇරලා අපි ගම් ආලේප කරනවා මෙන්න මේ තැන්වල. මෙන්න මේ හතර කොනේ සහ මෙන්න මේ දාරේ පමණයි අපි ගම් ආලේප කරන්නේ. එහෙම නැතුව මම මේ කියන තැන්වලට පිටින් ඔබ ගම් ආලේප කරෝතින් පොඩි ගැටලුවකට මුහුණ දෙන්න වෙනවා. බෑග් එකේ පතුල ඇලවිලා බෑග් එක අරගන්න බැරුව යාවි. ඒකින්ද කල්පනාකාරී වෙන්න. මේ මෙතන ගම් ගාන්නේ නැහැ. මෙතන විතරයි ගම් ගන්න. ඒක තමයි අපි දෙවනුවට මේක මතට නවා ගන්නෙ. එතකොටන පළවෙනියට අපි මේ කොටස මෙහෙම නවා ගත්තා. ඊට පස්සේ අපි අනිත් කොටස අරගෙන මේක මතට මෙහෙම නවලා මෙන්න මේ විදිහට අලව ගන්නවා. මේ විදිහට අලව ගත්තාම නැවතත් මෙන්න මෙතන පොඩි දිගෑරීමක් සිද්ධ වෙනවා. අර පත්‍ර පටවල් දෙක තියෙන එක ඒකත් අපි මෙහෙම මැදින් ගම් පොඩ්ඩක් ගාලා ඒකත් මේකට අලව ගත්තාම අපේ බෑග් එකේ 80ක් විතර වැඩ කටයුතු ටික ඉවරයි. ඊට පස්සේ අපි කරන්නේ අපි අර ගත්තු කාඩ්බෝඩ් කෑල්ල අරගෙන ඒකෙනුත් යම් අපේ ඇස් මට්ටමට මෙන්න මේ වගේ
අඟල් එකමාරක දෙකක විතර පටියක් අපි කපා ගන්නවා. ඒකෙන් අපි මෙන්න මේ වගේ ප්‍රමාණයකට අරගෙන මේක අපි මේ විදිහට ගම් ගාලා මේ දෙකේම අපි ගම් ගා ගන්නවා. මේ කොටස් දෙක බෑග් එකේ මෙන්න මේ ඇතුල් පැත්තෙන් මේ විදිහට අලව ගන්නවා. මේකෙදි මේ ධාරේ නැවීමක් අවශ්‍ය වෙන්නේ නැහැ අපිට. ගොඩක් මේකේ නිමාව ඒ තරම්ම අවශ්‍ය නැති නිසා අනතුරුව අපි පංචර් එක අරගෙන මේකෙදි අපි කරන්නේ මෙන්න මෙහෙම මේ පටවල් දෙකම අල්ලලා මේක විද ගන්න පුළුවන් අපිට මේ වගේ පංචර් එකක නම් මෙහෙම අපි මේක සිදුරු දෙකක් විද ගැනීම සිද්ධ කරනවා. ඊට පස්සේ අපි අර තියාගත්තු කෝඩ් නූල අපි මේ සිදුරු අතරින් යවලා එන්න මේ විදිහට දාලා ගැට ගහ ගන්න එක තමයි ඊළඟට කරන්නේ. මම කලිනුත් කිව්වා වගේ ඔබට කැමති නූලක් මේකට භාවිතා කරන්න පුළුවන්. බොහෝ විට කෘත්‍රිම නූල් නැතුව අපි මේ සඳහා දිරාපත්තන එකක් පාවිච්චි කරනවා නම් අපි මේ කතා කරන පරිසර හිතකාමී නිර්මාණයට තව අගය එකතු වීමක් සිද්ධ වෙනවා. හරි. ඔන්න දැන් අපි අපේ 90ක් අපේ බෑග් එකේ වැඩ කටයුතු ටික ඉවරයි. හැන්ඩල් දාලා පතුල් දාලා වැඩ ගොඩක් ඉවරයි. අපිට තව පොඩි වැඩක් තියෙනවා කරන්න. මෙන්න මේ පතුලට අපි කාඩ්බෝඩ් කෑල්ලක් දාගන්න ඕන. එතකොට තමයි මේකේ සවි ශක්තිය හොඳින් තියෙන්නේ. ඒකට අපි කරන්නේ ඒක නම් පොඩ්ඩක් මනලම ගත්තා නම් හොඳයි. අපි බලමු කොච්චරද කියලා. සාමාන්‍යයෙන් අඟල් 3මාරකට වගේ ප්‍රමාණයක් මෙතන තියෙනවා. 3මාරයි. එතකොට මේකේ දිග වෙන්නේ මෙන්න මේ මෙතන මේ නැවුම් ධාරයක් එන තැන දක්වා පමණයි අපිට මේකට පතුල බෝඩ් කෑල්ල දාන්න පුළුවන් වෙන. එතකොට අඟල් 7යි 3මාරක වගේ කෑල්ලක් අපි කපා ගන්න ඕන. ඒක අපි බලමු S මට්ටමට එහෙම ලකුණු කරලා අපි මේකේ මේ කාඩ්බෝඩ් එකෙන් එහෙම කෑල්ලක් කපා ගන්නවා. ඊට පස්සේ අපි මේක අඟල් 7කට මෙතනින් කපා ගැනීම තමයි සිද්ධ කරන්නේ. මේ කාඩ්බෝඩ් කෑල්ල අපිට පුළුවන් මේ බෑග් එකේ පතුලට දාන්න. එතකොට අපි මෙහෙම මේ බෑග් එක දිග ඇරලා අන්න දැන් ඔබට පැහැදිලිව පේනවා ඇති අපේ හදපු බෑග් එක. අපි කරන්නේ දැන් මේකට මෙන්න මෙහෙම මේ පතුලට කපාගත්තු කාඩ්බෝඩ් කොටසට ගම් ටිකක් ආලේප කරලා මේ බෑග් එකේ පතුලට මෙහෙම දාගන්න එක. ඔන්න දැන් අපේ බෑග් එක සම්පූර්ණයෙන් වැඩ අවසන්. ඔබට පේනවා ඇති මේ බෑග් එක මේ විදිහට තමයි දිස් වෙන්නේ. එතකොට මේකේ සාමාන්‍යයෙන් කිලෝ එකක විතර බරක් දරන්න පුළුවන් බෑග් එකක් තමයි අපි මේ නිර්මාණය කරේ බොහොම පොඩි වෙලාවක් ඇතුළත. ඔන්න දැන් ඔබ ඒ දැක්කා වගේ මෙන්න මේ විදිහට බෑග් එකක් ඔබට නිර්මාණය කරගන්න පුළුවන්. මම කියලා දීපු පියවර ටික අනුගමනය කරාම එතකොට මම මේක වීඩියෝ එක පෙන්වන්න කලින් කිව්වා ඔබට මේ බෑග් එක හයියයි බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. කිලෝ එකකට වඩා වැඩි බරක් මේකේ දරන්න පුළුවන් කියලා. මේක වෙන්නේ කොහොමද කියලා විද්‍යාත්මකව පැහැදිලි කරන්නම් කියලා මම පොරොන්දු වුණානේ කලින්. දැන් මම සූදානම් වෙන්නේ ඒක ඔබට කියලා දෙන්න. ඔබ බලන්න ඔබ සාමාන්‍ය මේ වැඩේ ඔබ අත්දැකීමෙන් දන්නවා ඇති. ගෙදරට ගෙන මේ සාමාන්‍ය පත්තර පිටුවක් ඔබට මේක ඉරන්න පුළුවන් කොයි පැත්තටද කියලා. මේක ඉරෙන්නේ එක පැත්තකට පමණයි. සාමාන්‍යයෙන් මේ පත්තර පිටුව මෙන්න මේ දික් අතට ඔබට මෙහෙම ඉරාගෙන යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මේ බලන්න බොහොම
ලේසියෙන් ඉරන්න පුළුවන්. හැබැයි ඔබ උත්සාහ කරොත් මේ පත්තර පිටුව අනිත් පැත්තට ඉරන්න මේක එහෙම ලේසියට ඉරන්න බෑ. මේ හරහට යනවා. පේනවද? ඉරනකොට මේක හරහට ඉරනවා. මේකට හේතුව මේ පත්තර කඩදාසි නිර්මාණය කිරීමේදී නිෂ්පාදකයන් විසින් මේ කඩදාසි හදන්න භාවිතා කරන සෙලියුලෝස් තන්තු එක් අතකට හැරවීමක් සිද්ධ කරනවා. මේකෙදි ඔබ දන්නවා සාමාන්‍යයෙන් පත්තර මුද්‍රණයේදී මැෂින් එකට මුද්‍රණ යන්ත්‍රයට මේ ෆීඩ් කරන්නේ මේ කඩදාසි රීල් එකක් විදිහට. එතකොට මේ රීල් එක පැත්තකට ඇදීම සිද්ධ වෙනවා. මෙන්න මේ ඇදීමේදී කඩදාසිය ඉරිලා නොයන්න මේ සෙලියුලෝස් තන්තු එක් අතකට හරවනවා නිතරම යම් වතුරේදී පැද්දීමක් යම් චලනයක් සිද්ධ කරලා ඒක තාක්ෂණික කාරණාවක්. මේකේ අවසාන ප්‍රතිඵලය තමයි මේ පත්තර පිටුවක් ඉරන්න පුළුවන් සිරස් අතට ලේසියෙන් ඉරන්න පුළුවන්. නමුත් තිරස් අතට ඉරීම ටිකක් අපහසුයි. පත්තර කඩදාසි නිර්මාණය කිරීමේදී මේ නිෂ්පාදකයන් විසින් සිදු කරලා තියෙන මේ කඩදාසිය තිරස් අතට ඉරන්න පුළුවන්. නමුත් සිරස් අතට ඉරීම අපහසුයි කියන දෙය අපි පාවිච්චි කරනවා. අපි මේ වගේ බෑග් එකක් නිර්මාණය කිරීමේදී මේකේ ඇඩ්වාන්ටේජ් එකක් විදිහට. ඒ කියන්නේ අපි මම මේ කියලා දීපු හැඩයට ඔබ ඒ පියවර වශයෙන් මේ බෑග් එක නවලා ඇලෙව්වොත් මේ කඩදාසිය නොඉරෙන පැත්තට තමයි මේ බෑග් එක හැදෙන්නේ. එතකොට මේකට යම් බරක් පැටවලා උස්සනකොට යම් රොත්තු දීමේ හැකියාවක් එනවා. ඒ වගේමයි මේ කඩදාසි අපි ඔබ දැක්කා මම මේකට පාවිච්චි කරේ කඩදාසි දෙකක්. පත්තර කඩදාසි දෙකක්. ඔබට මේක තවත් සවිශක්තිමත් කරන්න පුළුවන්. මේක පත්තර කඩදාසි 4ක් පාවිච්චි කරොත් මේ විදිහට ඔබට මීට වඩා ශක්තිමත් බෑග් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. නැත්නම් තව කීපයක් කලවලා ඊටත් වඩා ශක්තිමත් කරගන්න පුළුවන්. ඒක ඔබගේ නිර්මාණ හැකියාව මත ඔබ තීරණය කළ යුතු කාරණාවක්. යම් කෙනෙක් ඉන්නවා නම් මගේ වීඩියෝ බලන එයාලට අවශ්‍ය නම් වාණිජ වශයෙන් ව්‍යාපාරයක් විදිහට බෑග් නිෂ්පාදනය පටන් ගන්න මම මගේ ඊළඟ වීඩියෝ එකකින් පියවරෙන් පියවර ඒකේ අවස්ථා සහ කොහෙන්ද අමුද්‍රව්‍ය ගන්නෙ කොහෙන්ද මේක කරන්නේ කොහොමද මේකට ලේසි ක්‍රම මොනවද මේ හැම දෙයක්ම ඔබට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අද මම උත්සාහ කරපු දේ යම් ඔබට වටිනාකමක් තියෙනවා නම් මගේ වීඩියෝස් තව ඉස්සරහට බලන්නත් කැමති නම් ඔබට මගේ channel එකත් subscribe කරන්න bell icon එකත් click කරන්න මම ඉදිරියට දාන වීඩියෝස් ඔබට බලා ගන්න පුළුවන්. එහෙමනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඊළඟ දවසක තවත් මේ වගේම ඔබට වැදගත්ය කියලා හැඟෙන යම් දෙයක්ත් එක්ක හම්බ වෙන බලාපොරොත්තුවත් එක්ක. එහෙනම් මං ගිහිල්ලා එන්නම්.